ඔයාලට මතකද අර ඔයගොල්ලෝ හાર્ට් බ්‍රේක් එකක් වුණාම අර ජිම් එකට ගිහිල්ලා ඇඟ හදා ගන්න හොඳට කනවා කියලා ලොකු වුණා. කවුරු හරි මස්ටෑන් එකේ හිත කඩලා. ඒක නිසා තමයි අපිට මේ හම්බ වෙන්නේ Ford Mustang Mark E4 Premium model එක. ඉතින් මේක නම් වැඩි විස්තර ටිකක් දැනගමු. ඔබේ වාහන සින සැබෑකට ලංකාවේ එකම සෙවන රිය සෙවන YouTube channel එකෙන්. Double or nothing, you ain't getting money, the nigga you bugging. Damn ass fat, you know I'ma hug it. Lows by the truck, fuck up the budget. Cashing it in, damn I'm a bucket. OD, you know I overdoes it. If it ain't moolah, we cannot discuss it. Her name ain't Erica, she finna bust it. Her name ain't Megan, but yeah, she a stallion. The way that we dressin' ran out of Italian. New chain bustin', beat the medallion. Pour your own troubles out by the gallon. Her name ain't Lotto, but she from the south. Her name ain't Ruby, she got a big mouth. Putting it in, she sticking it out. Putting it in, she sticking it out. She like salsa, one in a hole, just like a golfer. If you ain't leeching, what can you offer? Niggas ain't got it, they just be talkers. Niggas ain't got it, they just be talkers. They gon' tell you what you wanna hear. Yeah, put you in a nice pair. Best if you don't listen. මේ Mark E එකෙන් තමයි Ford ලා electric SUV market එකට enter වෙන්න හදන්නේ. ඉතින් අර V8 සද්දෙත් එක්ක කෑ ගහන Mustang එක ඒගොල්ලෝ SUV එකක් කරලා electric කරාට හැමෝම කැමති උනේ නැහැ. ලුක්ස් අතින් බැලුවාම පර්සනලි මම මේ වාහනේ ලුක්ස් වලට හරි ආසයි. අපිට ඕගොල්ලෝ කියන කමෙන්ට්ස් වල ඕගොල්ලෝ මේ වාහනේට ලුක් එකට කැමතිද නැද්ද කියලා අපිට කමෙන්ට්ස් වල අපිට කියන්න. කොහොම හරි. මේක ඉස්සරහන් බලලා ඔයගොල්ලෝ පේනවා මේ බොනට් එකේ ෂේප් එකයි මේ ලයිට්ස් මෙන්න මේ ග්‍රිල් ඩිසයින් එක ඔක්කොම Ford Mustang එකේ ඉන්ස්පයර් වෙලා තියෙනවා. මෙතන තියෙන නිකන් ෆේක් වෙන්ට් එකක් වගේ මේක හරි වෙන්ට් එකේ තියෙන්නේ. මෙන්න මෙතන යට මේක ඔටෝමැටිකලි ඒකට මෝටර් සහ බැටරි කූල් කරන ඕන විදිහට ඇරෙන්න වැහෙන්න තමයි තියෙන්නේ. මේක හැමෝම ආසාර Mustang pony logo එක වගේම බටේටම කැමරා සෙන්සර්ස් හයි කරලා තියෙන්නේ. මේක ඉස්සරහට මම මේ ෆීචර්ස් ගැන ඔයාලට රිව්‍යු කියන්නම්. මේකේ තියෙන්නේ මේ ප්‍රීමියම් පැකේජ් එකට එන 19 inch rim size එක. මේකට තව පේනවාද මෙතන සයිඩ් එකේ කැමරා සෙන්සර්ස් හැමදේම හයි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට අමතක වෙයි කියලා පොඩ්ඩක් ඒගොල්ලෝ Mark E4 කෙනෙක් ගහලා තියෙනවා. මේකේ මේ modern Mustang ගේ design language එක මේකට තරම් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ පිටිපස්සේ triple stripe tail light design එක. ඒ වගේම අපි හැමෝම දන්න Mustang badge එක, rear camera එක වගේම තව ඒගොල්ලෝ මේ වාහනේ ස්පෝර්ටි කරන්න මෙතන slant එකක් වගේම පොඩි spoiler එකක් දීලා තිනවා. අපි මේ boot space එක පොඩ්ඩක් බලමු. මේ වාහනේ ප්‍රීමියම් ප්‍රයිස් එකක් කියන නිසා මේ වගේ comfortable premium features එකවල දීලා තිනවා. මේක ඇතුලේ මේගොල්ලෝ අර ස්ලාන්ට් කළ කූප් ඩිසයින් එකක් දීපු නිසා පිටිපස්සේ ඉන්න ස්පේස් එක ලීටර් 402ක් වගේ. මේක අනිත් ටිපිකල් ඉලෙක්ට්‍රික් SUV දෙන 500ට වඩා වැඩි ස්පේස් එකට අඩු වුණාට ඕගොල්ලෝ සාමාන්‍යයෙන් සූට් කේස් එකක් බෑග් අරගෙන මේක ඕන තරමට වඩා වැඩි. මෙතන ඊට මදි වගේ හිතනවා ඕගොල්ලොන්ට මේක මෙහෙම පාත් කරලා ඉස්සරහා ෆුල් ෆ්ලැට් ඉඩක් ගන්න පුළුවන්. මෙතන ට්‍රංක් එකවල ඉඩ දීලා නැති වුණාට ඒගොල්ලෝ ඔයගොල්ලන්ට මේ වගේ hooks and latches දීලා තියෙනවා. මෙතන ලයිට් එක දීලා දෙනවා ඔයගොල්ලෝ කළුවරේ එහා මෙහා ගන්න බඩු හොයාගන්න ලේසි වෙන්න. 12 watt slot එකක්. තමයි හරි එල්ල ගන්න වගේ පොඩි කෑල්ලක්. ඒ වගේම ස්පෙයා වීල් නැති වුණාට මෙතන යට තමයි ඔයගොල්ලන්ට charge එකයි ඒ හුලං ගන්න මේකයි දාන්න ඒගොල්ලෝ ඉඩ දීලා තියෙන්නේ. ඉතින් මේක අර පැසන්ලගේ usual වාහන වගේ නෙවෙයි. ප්‍රීමියම් වාහනයක්. ඒක නිසා පවර් ඩෝ එකෙන් ඔටෝ වැහෙනවා. මේක පිටස්සල බලපෑකේ අපි මේක ඉස්සරහට ඇල්ල බලමු. ඔටෝමෝටිව් ෆෑන්ස් අපි ඔක්කොම ආස Mustang එකේ ඉස්සරහට ඇල්ල බලන්න. මොකද මෙතන තමයි එන්ජින් එකක් තියෙන්න ඕනේ. ඒත් මේක ඉලෙක්ට්‍රික් වාහනයක් ඉතින් මෙතන එන්ජින් එක නැහැ. ඒගොල්ලෝ ඒක ට්‍රංක් එකක් කරනකොට මෙතන තව ෆ්‍රන්ක් එකක් දීලා තිනවා. මෙතන ඕගොල්ලොන්ට චාර්ජර් එකක් දාන්න ඉඩ තියෙනවා. වගේම බෑක්පැක් එකක් මොනේ පොඩි බඩුවක් දාන්න සිම්පල් ඉඩක් තියෙනවා. මෙතන තියෙන ෆීචර් එක තමයි ගොඩක් ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් හැටියට කවුරු හරි මොන්ට් එකකට ගියොත් එයාට අරගන්න පුළුවන් විදිහේ බටන් එකක් තියෙන්න ඕනේ. මේක අස්සට මිනිස්සෙක් දානවා කියන්නේ ඉතින් මට හිතා ගන්න බෑ. කොහොම හරි මනුස්සය මේක අතර දැම්මොත් එහෙම ඒ මනුස්සයට මේක අරගන්න
ඇතුළේ බටන් එක ඒගොල්ලෝ දීලා තියෙනවා. මේ තියෙන මම මේ වාහනය ගැන කැමති සහ අකමැති දේවල් ටිකක්. මේකේ අරින සිස්ටම් එක ස්මූත් වගේම වාට මේක සෙටප් කරන්න පුළුවන් පින් කෝඩ්. ඒතර වාට ඕන විදිහට පාස්වර්ඩ් එක ටයිප් කරලා දොර අර ගන්න හැකියාවක් තියෙනවා. හැබැයි දොර ඇරියට පස්සේ මම අකමැති දෙයක් තියෙනවා. මෙන්න බලන්න. මේගොල්ලොන්ගේ මේ දොරේ යට බීම් එක වගේ මේක උස්සලා තියෙනවා. ඒතකොට මේක නගින්න පොඩ්ඩක් අපහසුයි. මේක ඉස්සරහට වඩා ලොකුට ප්‍රාණසල දෙනවා පිටිපස්සේදී. පිටිපස්සේ ගොඩක් වෙලාට කට්ටිය මේක නගිද්දි ගොඩාක් අයගේ විශේෂයෙන් මගේ වුණත් මෙතන කකුල වදින්න ප්‍රවණතාවයක් තියෙනවා. මේගොල්ලොන්ගේ මේ එක්ස්පෙන්සිව්නස් එක ඇවිල්ලා තියෙන්නේ ඒක විතරක් නෙමේ අතුලට. මොකද මේගොල්ලෝ මේක ටිපිකල් ඉලෙක්ට්‍රික් SUV වල පොඩ්ඩක් ගණන් නිසා අතුලදී ඒගොල්ලෝ හොඳ මැටීරියල්ස් පාවිච්චි කරන්න කල්පනා කරලා තියෙනවා. නිකන් ටිපිකල් ප්ලාස්ටික් හැමතරම් පාවිච්චි කරන්නේ නැතුව ඒගොල්ලෝ ෆැබ්‍රික්ස්, ලෙදර්ස්, රෙඩ් ලයින් ස්ටිචින් වගේ දේවල් පාවිච්චි කරලා තියෙනවා. මේ රෙඩ් ලයින් ස්ටිචින් එක එන්නේ මේකේ ප්‍රීමියම් වර්ෂන් එකේ විතරයි. තාමත් ඉතින් මේ වගේ තැන් වලට ප්ලාස්ටික් කැලි බැල දාලා තිබ්බට ඕවරෝල් වාහනේ ඉන්ටීරියර් එක මාරම ලස්සනයි. අද කාලේ හැම ඉලෙක්ට්‍රික් වාහනයක් වගේ මේකෙත් තියෙන්නේ ගොඩාක්ම ඩිස්ප්ලේස් වලින් තමයි හැමදේම කරන්නේ. ඉතින් මේකෙන් වාට ටිපිකලි ස්පීඩ් එක වගේ රේන්ජ් එක කවුද සීට් බෙල්ට් දාලා ඉන්නේ කවුද සීට් බෙල්ට් දාලා නැත්නම් ඒ වගේ ඉන්ෆර්මේෂන් පෙන්නද්දි මේකෙන් තමයි වාට වගේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක වගේම ක්ලයිමේට් කන්ට්‍රෝල් සිස්ටම් එක කන්ට්‍රෝල් වෙන්නේ. මේ වාහනේ වල ඩුවල් ක්ලයිමේට් කන්ට්‍රෝල් සිස්ටම් එකක් දීලා තියෙනවා. මොකද මේක හොඳ ප්‍රීමියම් SUV එක්ස්පීරියන්ස් එකක් නිසා. ඒ වගේම මෙතන උඩ අර සන්ග්ලාස් හෝල්ඩර් එකක් දීලා තියෙනවා. මොකද මේ වගේ වාහන පාදක කෙනෙක් අනිවාර්යෙන් සන්ග්ලාස් දාන නිසා. මෙතන මිරර්ස් උනත් ක්ලියර් ක්‍රිස්ටල් ක්ලියර් ලයිට් එකත් එක දීලා දිනවාට වගේ මේකප් එකෙන් කරගන්න ඕනොත් එහෙම Twitter speaker surround sound system එක දීලා තිනවා. අනික මෙතන නිකන් ඒගොල්ලෝ ෆැබ්‍රික් එකක් විතරක් දාලා නෙමෙයි. ඒගොල්ලෝ ඒකට සවුන්ඩ් බාර් එකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. මේ වාහනේ ඕවරෝල් ඇත්තටම තාම අර රෙට්‍රෝ නිකන් පරණ මස්ටෑන් ලුක් එක මස්ටෑන් ෆීල් එක එහෙම අරන් ඇවිල්ලා තිනවා. ඒක වට මේ AC vent design එකෙන් seating position එකෙන් හැන්ඩල් බාර් overall control එක තාම ස්පෝර්ට්ස් තාම අර classic Mustang එකේ language එක වාට එහෙම අරන් ඇවිල්ලා දීලා තියෙනවා. මේක කොහෙවත් බටන් නැහැ. මෙන්න මේ මැද හැර මෙතන තියෙන්නේ rotary design volume controller. ඉතින් මට ගොඩක් වෙලාවට වාහනේ climate control එකට buttons ටිකක් දීලා මේකට වෙන මොකක් හරි කරලා නම් හොඳයි කියලා හිතුණාට මේක ඇත්තටම පාවිච්චි කරන හරි satisfying. මෙතන ආම්රෙස්ට් එකත් එක්ක පාටයට මාර දාන්න ඉඩ දීලා තියෙනවා. මෙතන ඉස්සරහා වාට ෆෝන් එක charge කරගන්න අද කාලේ අවශ්‍ය නිසා type C වගේම USB port එක උදේ දෙනවා අර ෆෝන් එක අවශ්‍ය විදිහට charge කරගන්න. මෙතන තමයි වාට වාගේ gears ටික control කරන්න තියෙන්නේ. gears කියන්නේ parking the reverse neutral the drive. දැන් මෙතනින් ඊට වඩා එහා දෙයක් නැහැ. මේකේ drive modes ටිකක් තියෙනවා. අපි ඒක ගැන කතා කරමු මේ වාහනේ drive කරද්දී. මේකේ ප්‍රීමියම් මොඩල් එකට එන්නේ fully electric power seats. මේ වගේ සීට් එක ඕන විදිහට ලම්බා සපෝට් එකද සීට් පොසිෂන් එක ඇඩ්ජස්ට් කරනවා වගේම ඒගොල්ලෝ දීලා තියෙනවා ඕගොල්ලෝ මෙමරි සිස්ටම් එක. ඒතර ඒගොල්ලෝ ඕගොල්ලොන්ට ඩ්‍රයිවර්ස්ලා 3 දෙනෙක් වෙනකන් අවශ්‍ය විදිහට එයාගේ සීට් සෙටින් එක ඔයාලට සේව් කරලා තියාගන්න පුළුවන්. අපි දැන් යමු පිටිපස්ස බලන්න. මේක පිටිපස්සට ආවම පාට හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. ඉස්සරහත් හොඳ ලෙග් රූම් එකක් තියාගෙන පිටිපස්සෙන් හොඳ ලෙග් රූම් එකක් දෙලා පිටිපස්සෙත් ස්පේස් එකක් දෙනවා කියන්නේ SUV එකක හැමෝම එක්ස්පෙක්ට් කරන දෙයක්. ඉතින් මම වගේ උසේ කෙනට මම කියන දේ හැමදාම කියන දේ තමයි සීට් කියන එක අතිශයින් වැදගත්. මොකද ගොඩක් වෙලාවට ජපාන් වාහනවල සීට් මට කවදාවත් ෆීල් කරන්නේ නැහැ. හැබැයි මේකේ සීට් එකයි ලම්බා සපෝට් එකයි සුපර්. ඔයාලා පිටිපස්සට ආවම මෙතන මේ මූන් රූෆ් එක හරියට පේනවා ඉස්සරහිනට වඩා. මේක සන් රූෆ් එක නෙමෙයි මේක අරින්න කරන්න බෑ. හැබැයි මේ මූන් රූෆ් එක සෙට් කරලා තියෙන විදිහයි එක්ස්පීරියන්ස් එකයි අතරම ප්‍රීමියම් ෆීලිං එකක් දෙනවා. මෙතන මැද්දේ අර ආම්රෙස්ට් එක දීලා තියෙනවා දෙන්නට බෙදා ගන්න නැත්නම් ගහ ගන්න. ගොඩක් ඒවල මේ කප් හෝල්ඩර් පිටිපස්ස තිබ්බට මේක චුට්ටක් ඉස්සරහට ගෙන චූටි වෙනසක් කමක් කරලා තියෙනවා. හෙඩ්රෙස්ට් එක දෙපැත්තෙන් අරගෙන මැද්දේ කෙනාට දීලා තියෙනවා. මොකද again ප්‍රීමියම් එක්ස්පීරියන්ස් එක. සවුන්ඩ් සිස්ටම් එක මෙතන වගේම තත්ත්වකොට පේනවා ඇති. ඉස්සරහා යනකට වගේ පිටිපස්සටත් හොඳට සින්දු අහන්න ඕන නිසා ඒගොල්ලෝ
පිටිපස්සේ ආවම මතක කරලා නැහැ. climate control system එක ඕගොල්ලෝ මෙතනින් temperature එකයි wind speed එක වෙනම control කරන්න බැරි වුණාට ඉස්සරහින් එකේ wind එකේ තියෙන wind outlet එකේ size එක ඔයාලට මෙතනින් control කරන්න පුළුවන්. අද කාලේ හැමෝටම phone charge කරගෙන යනවනේ ඒගොල්ලෝ පිටිපස්සටත් type C සහ USB charging port දෙකක් supply කරලා තියෙනවා. මෙහෙමයි. අපි මේකේ පෙනුමත් බැලුවා, මේකේ ප්‍රැක්ටිකල් එකත් බැලුවා. දැන් මේක පැදලා බලමු නේ. සාමාන්‍යයෙන් පෙට්‍රල් කාර් වලට වඩා ඉලෙක්ට්‍රික් කාර් තියෙන ලොකු ඇඩ්වාන්ටේජ් එක තමයි මේකේ පීක් ටෝක් එක වට මුලින් ඉඳන්ම එන්ජොයි කරන්න පුළුවන්. Ford එකෙන් මේකට රයිඩින් මෝඩ්ස් තුනක් දීලා තියෙනවා. Whisper, Active and Untamed. Whisper එකෙන් ඔයගොල්ලන්ට quiet ride එක enjoy කරන්න, night ride එක තනියම සින්දු අහනවා කියන ගමන් වගේ smooth එකට enjoy කරන්න තමයි මේ Whisper mode එක දීලා දෙන්නේ. Active mode එකේ ඔය day to day driving traffic එකේ පොඩ්ඩක් fun ගන්න වගේ තියෙනවා. බෑ පොඩ්ඩක් fun නැතුව ගොඩක් fun ගන්න ඕන නම් ආට Untamed දාන්න තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් heavy electrical SUV එකක් වුණාට ඒ මෝටර් එකෙන් එන power එකත් එක්ක වාට weight එක දැනෙන්නෙම නැති තරමට. ගොඩක් typical SUV වලට වඩා මේක ඇත්තටම පොඩ්ඩක් nimble, control කරන්න lazy. electrical steering තියෙන හින්දා ඔයගොල්ලෝ ඇත්තටම මේක ride කරද්දී control කරද්දී කිසිම uncomfort එකක් discomfort එකක් දැනෙන්නේ නැහැ. හොඳ එකට තියෙන්නේ ආට මේකේ one pedal drive කියලා mode දෙකක් දීලා තියෙනවා. ඒක විශේෂයෙන්ම useful වෙන්නේ traffic එකේ ride කරද්දී. ඒකෙන් ආට brake එක ඔබන්න නැතුව accelerator එක විතරක් මේ වාහනේ ride කරන්න පුළුවන්. ආ පදින තාක්කල් වාහනේ drive වෙනවා. ආ pedal එකෙන් කකුල ගත්තට පස්සේ එයා auto වාහනේ slow down කරගන්නවා. ඒතර මේකේ traffic එක වඩා brake එකයි pedal එකයි brake එකයි pedal එකයි brake එකයි pedal එකයි කරනවට වඩා ඒක pedal එකේ එක drive ගන්න පුළුවන්. මේකේ මම ආස ෆීචර් එකක් තමයි මේකේ sound එක. electric vehicle එකකට මේකේ super sound එකක් තියෙනවා. මොකද Mustang එක sound එකක් නැතුව ඇත්තටම කියලා වැඩක් නැහැ. හැබැයි මේකේ අකමැති ෆීචර් එක තමයි මේකේ ගොඩාක්ම controls කරන්න තියෙන්නේ display එක. ඒක typical electric system එක, typical modern වාහනවල language එක උනාට මෙහෙම drive කරන ගමන් මේක control කරන්න ඔයා දන්නේ නැත්නම් අමාරුයි. මොකද සාමාන්‍යයෙන් ඔයා tactile බලලා control කරන හැම දෙයක්ම දැන් ඔයාට බලලා යට බලලා අමුතුවෙන් කරන්න ඕනේ. මේගොල්ලෝ මේ වාහනේ safety features මේ air bags වලට විතරක්ම limit කරලා නැහැ. මේකේ front air bag, side impact ඔක්කොම තියෙනවා වගේම auto braking, blind spot assist, auto parking වගේ comfort features සහ safety features මේගොල්ලෝ ගොඩාක් මේකට include කරලා තියෙනවා. අනික මේ price point එක ඔයා මේ වගේ expect කරන ඕනාට ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ඒක cut back කිරීමේ chance එකක් විශේෂයෙන් Ford එකට තියෙනවා. හැබැයි ඒගොල්ලෝ ඒක මේ වාහනේ කරලා නැහැ. electric වාහන වල තින්නේ වෙනම suspension setup එකක්. මොකද මේකේ weight distribution වෙනස් නිසා. Ford එකෙන් මම හිතන ගොඩක් දුරට ඒගොල්ලෝ suspension එක figure out කරලා තියෙනවා. මේ වාහනේ move out at the planted වගේම ගැටිවල දැන ගැටිවල වදිද්දි මේ වෙද්දි වාහනේ ගොඩක් throw වෙන ගතිය එහෙම feel වෙන්නේ නැහැ. ඔයාලා මේ පේන brand new 2023 Ford Mustang Mark E4 එක premium එක අපිට supply කරේ දෙහිවල Worthy Autos එකෙන්. මේගොල්ලෝගේ full description මම description එක දාන්න. එතකොට මේ වාහනේ වාක් කරගන්න ඕන නම් ඔයා දන්න කොහෙටද යන්න ඕනි කියලා. මේ Mark E එක ඒගොල්ලෝ දුන්නේ single motor rear wheel drive හරි motor දෙකේ all wheel drive models විදිහට. ඔයාට මේකේ select කියන base model එක හරි premium කියන premium pack එක ඔයාට ගන්න පුළුවන්. මේකේ battery pack දෙකක් එනවා. 68 kilowatt hour battery වගේම 88 kilowatt hour battery. ඉතින් ඒක ඔයාට අවශ්‍ය විදිහට ඔයාට අවශ්‍ය model එකට rear wheel drive ද all wheel drive ද premium ද basic ද ඔයාට flexibly ඒක ඔයාට ඕන විදිහට flexibly high ගන්න Ford එකෙන් chance එක දීලා තියෙනවා. මේ තියෙන්නේ ඒගොල්ලොන්ගේ E4 ඒ කියන්නේ all wheel dual motor all wheel drive model එක. ඒකේ premium version එක. ඉතින් මේක ඒගොල්ලෝ දීලා තියෙන base battery pack එක කියන්නේ 68 kilowatt hour battery pack එක. ඒකෙන් ඔයාට මේකේ power output එක
හෝස් පව 269ක් මේක එක්ස්ටෙන්ඩර් බැටරි එකක් හැකරොත් ඔයාලට හෝස් පව 351ක පවර් අවුට්පුට් එක බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේක ඔයාලට ෆාස්ට් චාර්ජ් ඒ කියන්නේ කිලෝවොට් අව 150ක විතර ෆාස්ට් චාර්ජර් එකක් වහගත්තොත් ඔයාලට මේක විනාඩි 45න් 180ක් චාර්ජ් කරගන්න පුළුවන්. හැබැයි මේකෙන් එන බේසික් හෝම් චාර්ජින් පැක් එකෙන් මේක චාර්ජ් කරගත්තොත් ඔයාලට ඕවර්නයිට් තමයි මේක ෆුලි චාර්ජ් කරගන්න වෙන්නේ. Ford Mustang කියන සන්නාමය වාහනයක් දෙයා නිකන් ඇහැ කොනෙන් බලපු එක්කෙනෙක් උනත් හිතට වැදිච්ච සන්නාමයක්. ඉතින් ඒ වගේ අර V8 සද්දෙත් ටික කෑ ගහගෙන යන ස්පෝර්ට්ස් කාර් එකක් ඉලෙක්ට්‍රික් SUV එකක් කරාම ඒක විවාදාත්මක තීරණයක් වුණා. හැබැයි අපි මතක තියාගන්න ඕනේ Ford Mustang කියන්නේ කොහොමවත් කවදාවත් රාමුවක් ඇතුළේ තිබ්බ වාහනයක් නෙමෙයි නාමයක් නෙමෙයි. ෆැමිලි කාර් එකකින් ස්පෝර්ට්ස් කාර් එකක් හදලා ඊට පස්සේ තෙල් අර්බුදයේදී ඒක ෆුල් එෆිෂන්ට් ෆැමිලි කාර් එකක් කරලා ඊට පස්සේ ඒක තෙල් අර්බුදේ උන්නාට පස්සේ ඒක යුරෝපියන් ස්ටයිල් කාර් එකක් කරලා ඊට පස්සේ ආපහු ඒ ක්ලාසික් ඇමරිකන් මුහුණුවර ගත්ත වාහනයක් තමයි මේක. Ford Mustang එක කවදාවත් එක විදිහට හිටියේ නෑ. ඒක තමයි මේකේ මේ අශ්වයා දුවන්නේ. මොකද Ford Mustang එක කවදාවත් එක කොනකවත් එක තැනකවත් ගාල් කරලා තියන්න පුළුවන් සන්නාමයක් වාහනයක් නෙමෙයි. Mustang කියන්නේ wild horse කෙනෙක්. මේ තියෙන්නේ ඒකේ අලුත් මුහුණුවර. ඉතින් මේ වගේ යුනික් වාහන, මේ වගේ ස්පෙෂල් වාහන ගැන තවත් දැනගන්න ඕන නම් ඔයගොල්ලෝ අදම subscribe කරන්න ඔබේ වාහන තියෙන සැබෑ කරන ලංකාවේ එකම 7 rear 7 YouTube channel එකට. See you in the next one.